ඉතින් යාළුවනේ ඔයාලා පැලයක් වෙළඳ පොලෙන් මිලදී ගන්නවා නම් ස්කොට් බොනට් හෝ කිනම් හෝ නයිමිරිස් වර්ගයක පැලයක් ඔබ මිලදී ගන්නවා නම් මෙන්න මේ ආකාරයට කොළ 4ක් හෝ 5ක් හැදිලා තියෙන්න ඕන. පැලේ උස අඟල් 4.5කට වැඩිය වැඩි වෙන්න ඕන. 5ක් පමණ තියෙනවා නම් ගොඩක් දුරට හොඳයි. මේ පැලයක් රුපියල් 30ක් 35ක් පමණ වෙනවා වෙළඳ පොලේ අලෙවි කරන ගාන. ඉතින් යාළුවනේ මෙන්න මේ ආකාරයෙන් පස් කුට්ටිය පිටින් ගලව ගන්න පුළුවන් විදියට වගා ට්‍රේ එක මේ බීජ හදලා තියෙන්න ඕන. ඉතින් ඔයාලට පේනවා මේ මුල් හොඳින් වර්ධනය වෙලා තියෙනවා. මේ පස් හොඳින් එකින් එකට අල්ලගෙන තියෙනවා. ඉතින් අපිට මේක සිටුව ගන්න පුළුවන් පැලේට කිසිම හානියක් නොවන විදිහට. ඔයාලට මම සිටුව ගන්න ආකාරය කියලා දෙන්නම්. මේ වගේ 16 බෑග් එකක් අරගෙන මේකට දිරීරනාශක කැප්ටන් හෝ හෝමයි යොදාගෙන පැය 2කට පසු මෙන්න මේ ආකාරයට පැලේ තියලා පැලේට හානියක් නොවන පරිදි පැලේ කඳ කොටස පොළවට යට නොවන පරිදි මෙන්න මේ ආකාරයට අපිට පැලේ සිටව ගන්න පුළුවන්. ඉතින් ඔයාලා දැක්ක නේද පැලයක් කොහොමද අපි වගා පදනක සිටව ගන්න කියලා. නයිමිරිස් අනිත් බෝගත් එක්ක බලද්දී මිලෙන් අධික මේ නයිමිරිස් කියන වර්ගය මිනිසුන්ට වගා කරන්න අමාරු නිසා. මොකද මේකට ලෙඩ රෝග වැඩි, වෛරස් රෝග වැඩි, දිරීරහානි වැඩි, කුමිහානි වැඩි. ඉතින් යාළුවනේ මේක එහෙම අර මිනිස්සු දන්නේ නැතිකමට එහෙම වැඩි කියලා කිව්වට ඉගෙන ගත්තොත් මිරිස් පැලේ ගැන කොහොමද අපි මේ මිරිස් පැලෙන් හොඳ අස්වැන්නක් ගන්න කියලා අපිට වාණිජ වගාවල් ලෙස සතියෙන් සතියට අපිට හොඳ අස්වැන්නක් ගන්න අපිට මුදල් ලබා ගන්න මෙන්න මේ මිරිස් වගාවෙන් පුළුවන්. ඉතින් මං අද ඔයාලට කියලා දුන්නේ මිරිස් පැලයක් තෝරා ගද්දී සැලකිලිමත් විය යුතු කරුණු සහ මිරිස් පැලයක් සිටුවා ගන්න ආකාරය බොහොම කෙටි කාලයකින් මතක් කරලා අපේ channel එක subscribe කරලා තියාගන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like කරන්න, share කරන්න. ඉතින් තවත් මේ වගේ වටිනා වීඩියෝ එකකින් Agri School channel එකත් එක්ක ළඟදීම හම්බෙමු.